අයිබෝවන් ඔගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ රස කෑම YouTube channel එකට. අදත් මම ඔයගලන්ට අලුත් රෙසිපි එකක් අරගෙන ආවා. මම අද හදන්නේ සුදු ලුණු පරාට. මම මේක හදන්නේ රොටි සාමාන්‍ය රොටි දෙකක් විතර ප්‍රමාණයට අවශ්‍ය දේවල් තමයි මම අරගෙන තියෙන්නේ. සාමාන්‍යයෙන් මේක එක්කෙනෙකුට කන්න ඇති ප්‍රමාණයට තමයි අරන් තියෙන්නේ. මම අරන් තියෙන්නේ පිටි කෝප්ප එකක්. අවශ්‍ය අනිත් ද්‍රව්‍යත් මම මෙතන මේ එකතු ප්‍රදර්ශනය කරලා තියෙනවා. මම මෙතන තෙල් තේ හැන්දක් අරගෙන තියෙනවා. ඒ වගේම ලුණු තේ හැඳි කාලක් මෙතන තියෙනවා. ඔයාලා අවශ්‍ය පදවලට ලුණු දාගන්න පුළුවන්. ඒ වගේම බටර් තේ හැන්දක් තියෙනවා. මෙතන තියෙන සීනි තේ හැඳි කාලක්. ඒ වගේම සුදු ලුණු ගොඩක් හීනෙට කපාගත්ත සුදු ලුණු බික් 4ක සුදු ලුණු තියෙනවා. ඒ වගේම මෙතන ලීක්ස් ටිකකුයි බ්‍රොකොලි හීනෙට කපාගත්ත බ්‍රොකොලි ටිකකුයි තියෙනවා. ඒක අවශ්‍යම නැහැ. හැබැයි රොටියේ ලස්සන කොළ පාටක් එනවා මතු පිටින් මේක අපි ඒකට එකතු කරගත්තොත්. මම ඔයගලන්ට කියන්නම් කොහොමද මේක හදාගන්නේ කියලා. දැන් අපේ පිටි කෝප්ප එකට අපේ තෙල් තේ හැන්ද දානවා. ඊට පස්සේ ලුණු තේ හැඳි නෙමෙයි ලුණු පිංච් එකක් අපේ තේ හැඳි භාගෙන් දානවා. අවශ්‍ය අනිත් ලුණු ටික අපි තියාගෙන තියෙන ඉතුරු අපේ සුදු ලුණු මිශ්‍රණයට දාන්න. ඊට පස්සේ මෙතන තියෙනවා සීනි තේ හැඳි කාලා මම ඒකත් මේකට එකතු කරනවා. දැන් මම කරන්නේ මම වතුර අරන් තියනවා මේක අනන්න. වතුර ඔයගොල්ලෝ අවශ්‍ය ප්‍රමාණයට වතුර යොදා ගන්න මේකට. මම මුලින්ම කරන්නේ වතුර ගොඩක් එකපාර ඔක්කොම දාන්නේ නැහැ. වතුර පොඩ්ඩක් දාලා මම මේක අතින් පොඩ්ඩක් කවලා කරගන්නවා. පදම තමයි අතේ ඇලෙන්නේ නැති ප්‍රමාණයට අපි මේක පිටි මෝලියක් හදා ගන්න ඕන. ඉතින් වතුර පොඩ දාලා අපි හිමීට මේක හදා ගන්නවා. මේක භාජනයෙන් අරගෙන පිරිසිදු මතු පිටක් පාවිච්චි කරලා ඒකට පාන් පිටි පොඩ්ඩක් මතු පිට දාලා මේක හොඳට අතින් අනා ගන්නවා. විනාඩි 10ක් විතර මේක හොඳට අනා ගමු. එතකොට අපිට අවශ්‍ය පදම එනවා. මේ පිටි ප්‍රමාණය ඔයගොල්ලෝ පාවිච්චි කරන දාන තෙල් ප්‍රමාණය අනුව මේක මේ කොච්චර ප්‍රමාණයක් අනන්න ඕනද කියන එක වෙනස් වෙනවා. හොඳට බලන්න මම කොච්චර පදමද ගන්න කියලා මේකේ මේ අපේ අතට ඇලෙන්නේ නැති පදම වගේම මේක පිටිය මුලිය ගැලෙද්දි මෙහෙම කැඩෙන්නේ නැති වෙන්න පදමට ගන්න ඕන.
දැන් අපි විනාඩි 10කට ආසන්න ප්‍රමාණයක් මේක ඇනුවා. දැන් නම් මට හිතෙනවා පදම ඇවිල්ලා තියෙන්නේ කියලා. මේක තමයි මගේ පිටිමෝලේ. මේක තමයි මගේ පිටිමෝලේ. දැන් මම කරන්නේ මේක දෙකට කඩා ගන්නවා. කඩාගෙන මම පිටි දාපු වාජනයටම මේ පිටි දාපු වාජනයට මේක දාලා සෙලෝපෙන් රැප් එකකින් පිටි කොලයකින් මේක පැයක් විතර මේක පදම් වෙන්න තියලා තියෙනවා මේ විදිහට. දැන් මම පැයකින් ඔයගලන්ට ඇවිල්ලා කියලා දෙන්නම් කොහොමද මම පිටි මෝලිය අරගෙන රොටි හදන්නේ. ඒ අතර මම කරන්නේ දැන් මගේ සුදු ලුණු මිශ්‍රණය හදා ගන්න. මම මගේ ලිප ඔන් කරනවා. ඔන් කරලා මම මේකට බටර් ටිකක් දා ගන්නවා. බටර් තේ හැඳ දා ගන්නවා. බටර් එක දිය වීගෙන එද්දි මම චොප් කරපු සුදු ලුණු ටික දා ගන්නවා. ඒ වගේම මෙතන තියෙන බ්‍රොකොලි ලීක්ස් ටිකුයි ඔයගලන්ට මේකට වඩාත්ම සුදුසු වෙන්නේ සුදු ලුණු කොළ හරි නැත්නම් ලුණු කොළ හරි තියෙනවා නම් මං ගාව නැති නිසා මං අද ලීක්ස් ටිකුයි බ්‍රොකොලි ටිකුයි මේකට පාවිච්චි කරනවා. මේක ගොඩක්ම පාටක් සහ රසයක් එනවා බ්‍රොකොලි දාපුවාම. ඒ වගේම ලුණු පිංච් එකක් දාන්න. වැඩි දෙන්න ඕනේ නැහැ මේක. සුදුරුන්න සුවඳෙද්දී මේක ඔෆ් කරන්න. ඔෆ් කරලා මේක නිමෙන්න පැත්තකින් තියමු අපි. ඊට පස්සේ අපි කරන්නේ මේ පිටි මෝලිය අරගෙන ඒක අපි හදාගන්න ඉතින් මම ඔයගලන්ට පෙන්නන්නම්. දැන් පැයකට පස්සේ තමයි අපි මේක කරන්න ඕන. පැයක් අපි පදම් වෙන්න පිටි තියන්න ඕන පිටි මෝලිය. හරි. දැන් අපි පැයක් පදම් වෙන්න තියපු පිටි මෝලිය ගන්නවා මෙතන. අරගෙන අපි කරන්නේ මේක හොඳට තුනී කරනවා. පුළුවන් තරම් තුනී කරන්න. පින් රෝල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන් මේ වෙලාවේ පාවිච්චි කරන්න මහන්සි නම්.
හරි. සාමාන්‍යයෙන් රවුමට පුළුවන් තරම් රවුමට හදා ගන්න උත්සාහ කරන්න. ඊට පස්සේ මම කරන්නේ මේක මැද බලලා මේකේ පොඩි තැනකින් පොඩි කැපුමක් කරනවා. කැපුමක් කරලා මම කරන්නේ මේක ලස්සනට රෝල් කරගන්නවා වටේට. හරි. දැන් මේක තමයි මගේ පිටිමෝලිය. දැන් මම කරන්නේ මේක යට තියලා මෙන්න මෙහෙම මගේ අල්ල භාවිත කරලා තකා ගන්න. දැන් අපි ආපහු මේ පිටියකම ආපහු අතෙන් පොඩ්ඩක් තුනී කරගන්නවා. හරි. දැන් මම මගේ මිශ්‍රණය අරගෙන සමාවෙන්න. මිශ්‍රණය අරගෙන මේ භාජනයකට අපි ආපහු දානවා. දාලා මම මේ භාජනෙම තමයි මගේ පිටි රොටි ටිකත් හදාගන්න. සුදුරුණු රොටි ටික. දැන් මම සුදුරුණු සහ ලීක්ස් මිශ්‍රණය මේකට දාගන්නවා පොඩ්ඩක්. දාගෙන වටේට පොඩ්ඩක් මේව කරගන්නවා. දැන් තමයි මගේ සුදුරුණු රොටි එක. මම මේක පැත්තකින් තියාගන්න. පැත්තකින් තියාගෙන මම ඉක්මනට අනිත් රොටියක් ඉක්මනට හදා ගන්නවා. නම් අඩු ගොඩේ මේක හදාගෙන තියාගන්න පුළුවන්. මේකත් අපි පොඩි කැක්කුමක් කරනවා. මක් කරලා ඉස්සෙල්ලා වගේම මෙහෙම දා ගන්නවා. ඊට පස්සේ අපි ඊතර සුදුරුන් ටිකත් මේකට කවලම් කරගන්නවා. දාලා මතු පිට දාලා මේක
හොඳට තලා ගන්නවා. හරි. දැන් මම හිමීට අරගෙන මේක මගේ වාජනයට දාගන්නවා. වාජනයට දාගන්නවා. මේ තමයි මගේ රොටි දෙක. දැන් මම මේක හොඳට golden brown වෙනකන් වටේට මේක මේ උයා ගන්නවා. දැන් අපි විනාඩි දෙකක් විතර එක පැත්තක් රොටියේ රත් කරා මද ගින්දරේ. දැන් මම අනිත් පැත්ත හරවන්න යනවා. මේ වෙලාවේ මම අඩු ගින්දර දානවා. අඩු ගින්දරේ අපි මේ පැත්ත රත් කරගමු. හරි, මම විනාඩි දෙකක් අඩු ගින්දරේ මේ රොටිය අනිත් පැත්තත් හදාගත්තා. දැන් අපි බලමු පෙනුම කොහොමද කියලා. රොටිය හොඳට golden brown වෙලා තියෙන්නේ. දෙපැත්තම. දැන් මම මගේ මේ තැටියට මේක පා ගන්නවා. මේක තමයි මගේ පරාටා එක. ඔයගලන්ට අවශ්‍ය නම් මේක මාළු හොදි, මස් හොදි වගේ දෙයක් එක්ක, එහෙම නැත්නම් කට්ට සම්බෝලයක් එක්ක ආහාරයට ගන්න පුළුවන්. මේක හරිම රසයි. අපි සාමාන්‍ය ස්නැක් එකක් විදිහට හරි රාත්‍රී ආහාර ප්‍රධාන ආහාර වේලක් විදිහට මේක අපිට කන්න පුළුවන්. ඔයගොල්ලොත් හදලා බලන්න, හදලා මට රස කියන්න. මම හිතනවා මේ රොටිය තව පොඩ්ඩක් තුනී වුණොත් එහෙම අපිට හදාගන්න යන වෙලාව අඩු වෙනවා. ඒ වගේම රොටි මේක රොටියකින් රොටිය ලොකු කරලා හදන්න පුළුවන්. එහෙම නැත්නම් රොටි ගොඩාක් තුනියට හැදුවොත් එම් රොටි දෙකක් විතර හදා ගන්න පුළුවන්. මම පොඩ්ඩක් හැදුවේ ඝනකම රොටිය. හැබැයි මතක තියාගන්න රොටිය පොඩ්ඩක් තුනී කරොත් හදන්න යන වෙලාව අඩු වෙනවා. ඒ වගේම රොටිය ඇතුලේ අර අමු ගතිය, අමු පිටි ගතිය තියෙන එක නැති වෙනවා. ගොඩක් වෙලා හදන්න ඕන ඉක්මනට දෙපැත්ත ඉදෙනවා. ඒ කරුණ මතක තියාගන්න. හදලා මට රස කියන්න මේ රොටියේ කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝ මම දාන රෙසිපිස් වලට කැමති නම් අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයගොල්ලන්ට බොහොම ස්තුතියි මගේ YouTube channel එක නැරඹුවට. ආයිබෝන්.